මේ සිද්ධිය වෙච්ච දවස හරියටම 2022 10 වෙනි මාසේ 2 වෙනිදා. ගොඩාක් මහන්සි කාර්යබහුල රාජකාරී දිනයක අවසානයේ මම්මගේ මේසේ තිබුණු ලිපිගණු පිළිවෙලකට තියලා කම්පියුටර් එකත් ඕෆ් කරලා දැම්මේ ඉක්මනටම නවාතැනට යන්න හිතාගෙන. ඒත් එකවරම මගේ දුරකථනයේ නාද වුණේ අවධානය ඒ දිහාට යොමු කරමින්. ඒ මගේ විශ්වවිද්‍යාලයේ මිතුරෙක් වුණු තාරක. අඩෝ තාරකයා කොහොමද බං? මොකද මේ උඹට අපිව මතක් වෙලා තියෙන හදිසියෙම? අමතක වෙලා නෑ බල්ලෝ. දන්නවනේ රස්සාවල් වලට කොටු වුණාම ජීවිතේ ගැන. ඒක නම් ඇත්ත මචං. ඉතින් කියපන්කො මොකෝ මේ හදිසියෙම? සුභාරංචියක්වත්ද? සුබ නම් නෙමෙයි බං, නරක ආරංචියක්. ඇයි බං? මොකෝ අවුල? අපේ සචිය නැති වෙලා බං ඇක්සිඩන්ට් එකකින්. මල මගුලයි. දැන් මොකෝ කරන්නේ? කවද්ද ගන්නෙ? අනිද්දා ගන්නවලු බං. හෙට යමු කියලායි සෙට් උනේ. මං තමා වැඩේ කෝඩිනේට් කරන්නේ. හෙට උදේ එහෙට යන්න ප්ලෑන් කරේ. උඹට එන්න පුළුවන්ද? මචං බැරි වුණත් මං එනවා බං. අපේ කනේ. මහා රාහුල් බං. මං රෑ පිටත් වෙන්නම් මෙහෙන්. එතකොට ඇවිල්ලා මට පැයක් දෙකක් ගෙදර නිදාගෙන උදේට උඹලට සෙට් වෙන්න පුළුවන්. හරි බං. එහෙනම් පරිස්සමෙන් වරින්. උඹට දුර වැඩිනේ. හෙට සෙට් වෙමු. එහෙනම් තිබ්බා. ජය. ආරි මචං. අනිවා. ජය. ඇමතුම ඒ විදිහට ඉවර වුණා. වැඩ ටික ඉවර කරලා ඉක්මනටම නවාතැනට ගිහින් බියර් එකක් ගහලා සුවබර නිින්දක් දාන අදහසින් හිටපු මගේ ඒ සැලසුම් ඔක්කොම ඒ විදිහට අසාර්ථක වුණා. තාරකට කියපු විදිහට කරන්න නම් මම රෑ 9 වෙනකොටවත් මෙහෙන් පිටත් වෙන්න ඕනේ. මට යන්නට තියෙන දුර කිලෝමීටර් 200කට ආසන්නයි. ඒ පිළියන්තල ඉඳලා හොරණ, ඉංගිරිය, කිරියැල්ල, රත්නපුර, බලංගොඩ, හපුතලේ, බණ්ඩාරවෙල හරහා බදුල්ල දක්වා. කිරියැල්ල ඉඳලා රත්නපුරට යනකම් පාර රෑට පට්ට පාළු ස්වභාවයක් ගන්න බව මං හොඳින්ම දන්නවා. ඒ වගේම පඹහින්නේ ඉඳන් හපුතලේ ටවුන් එක දක්වාත් ඊට දෙවෙනි නෑ. කොහොම වුණත් මේ ගමන මම යන්න ඕනේ. නවාතැනට ගිහිල්ලා මගේ අම්මට මං ඇමතුමක් ගත්තේ කෙටියෙන් විස්තරය කියන්න. ඒ කිව්වට පස්සේ ඒගොල්ලෝ එක හෙලාම කියා හිටියේ රෑ තිස්සේ ওই ගමන තනියම එන්න එපා කියලයි. කොහොම හරි ඒගොල්ලන්ගේ හිත තරමක් වෙනස් කරන්න මට පුළුවන් වුණේ හිමින් නැවති එන්නම් කියලා වෙච්ච පොරොන්දුව නිසා. ඉක්මනට නාගත්ත මං ඇඳුම් ටිකක් බෑග් එකට දාගෙන හොඳින් සීතලට ඔරොත්තු දෙන විදිහට ඇඳගෙන නවාතැනෙන් පිට වෙනකොට වෙලාව රෑ 9ට විතර ඇති. මගේ හැම ගමනක්ම යන්නේ මගේ බයිසිකලෙන්. මගේ ගමන් සගයා තමයි මගේ බයිසිකලේ. කිසිම දවසක කිසිම තැනක මාව මේ වෙනකන් අතරමං කරලා නැහැ. ඒ නිසා ඒ විශ්වාසය තහවුරු නිසා හිතේ දෙගිඩියාවක් නැතුව කෙලින්ම පිටත් වුණා. රෑ නිසා රථවාහන තත්බදයක් නැහැ. ටිකක් වේගය වැඩි කරමින් මං ඉදිරියට ගියා. පැයකට වගේ කිට්ටු වෙද්දී මම කිරියැල්ල පහු කරලා රත්නපුරේ පැත්තට යමින් සිටියා. පාර පට්ටම පාළුයි. දෙපැත්තෙම රබර් වතු. මට ඒක ඒ තරම් ගානක් නැත්තේ මාසෙකට සැරයක් මම මගේ දෙමව්පියන් බලන්න බදුල්ලට යන හින්දා. කොහොම හරි
පැයක් යනකොට මම රත්නපුරේ ටවුන් එකට ඇවිල්ලා තිබුණා. ටවුමේ තිබුණු රෑ කඩයක් ළඟ බයික් එක නවත්තපු මම ඒකෙන් බැස්සේ බඩට මොනා හරි දාගන්න අදහසින්. ෆ්‍රයිඩ් රයිස් එකක් කන්න හිතාගෙන හිටියත් ඒක කරන්න බැරි වුණේ රයිස් දාන්න බත් ඉවර වෙලා තිබිච්ච නිසායි. කඩේ අය කීවේ විනාඩි 15ක් යනකොට බත් එක ඉදෙනවා කියලා. ඒගොල්ලන්ගේ විනාඩි 15 මට හිතා ගන්න පුළුවන්. ගමන පරක්කු වෙන එකෙන් සිද්ධ වෙන්නේ මට ගෙදර ගිහිල්ලා නිදා ගන්න තියෙන කාලය අඩු වෙන එක විතරයි. ඒ නිසා මං චිකන් කොත්තුවක් ඕඩර් කරලා කෑමට ගත්තා. කොහොම හරි එතන මම පැය භාගයක් විතර වැය කර තිබුණා. සිගරට් කීපයකුත් බුලත් විටි දෙකකුත් ගත්ත මම ඒකෙන් එක විටක් කටේ දාගෙනම ආපහු ගමන ආරම්භ කෙරුවේ නිදිමත එන හින්දායි. රෑ 12 කිට්ටු වෙනකොට මම බලංගොඩ ටවුන් එක පහු කළා. ටිකක් දුරක් ගිහිල්ලා ලයිට් කණුවක් ළඟ නවත්තලා සිගරට් එකක් ඉක්මනටම බීලා ඉවර කරලා ආපහු විටක් හපමින් ගමන ආරම්භ කළා. මගේ වේගය 60යි 100යි අතරයි. පාරේ වාහන අඩුවීම ලොකු සතුටක්. ගමන් මහන්සිය වැඩි වෙන තරමට වේගෙත් වැඩි වෙනවා. ඉඳලා හිටලා කොළඹ බලා යන බස් එකක් හැරුණු විට පාර පාළුම පාළු ස්වභාවයක් ගත්තා. බෙරගල ටවුන් එක පහු කරලා ඉදිරියට ඇදෙද්දී වටපිටාවේ තිබුණේ පුදුම සීතලක්. ජැකට් එකයි ග්ලව්ස්ුයි දාගෙන ආපු හින්දා ඒ තරම් ගැටලුවක් නැති වුණත් මූණට වදින හුලම් පාර නිසා පෙනහළු දක්වාම සීතල ගලාගෙන යනවා. බෙරගල හපුතලේ අතර ඇති තැනක මං ආපහු නතර කළේ මට අධික මුත්‍රා බරක් දැනුන නිසා. සීතල දේශගුණයකදී ඒක කාටත් පොදු දෙයක්. මං නැවැත්තුවේ ප්‍රධාන පාරෙම අයිනකට කරලා. වාහන නැති නිසා ඒකේ ගැටලුවක් නැහැ. හපුතලේ ටවුන් එකට කිට්ටු නිසා දැටි මීදුමකුත් ඒ වෙලාවේ තිබුණා. එක පැත්තකින් වේල්ල, අනෙක් පැත්තෙන් අඩි 10 ගානක ප්‍රපාතයක්. ඉස්සරහා ඈතින් ලයිට් කණුවක් පාමුල බස් නැවතුමක් පේනවා. ඒ කිට්ටුව ගෑනු කෙනෙක් වගේ කෙනෙක් හිටගෙන ඉන්නවා. ඒ මොකෙක් වුණත් එයාට මාව පේන්නේ නැහැ. එකක් මීදුම, අනිත් එක මං ඉන්නේ කට්ට කරුවලේ. අදාළ වැඩේ ඉවර කරපු මම ආපහු බයිසිකලේ වාඩි නොවි ටිකක් හිටියේ පැය 4කට විතර කිට්ටු කාලයක් එක දිගටම ආපු හින්දා මගේ පශ්චාත් භාගය හිරි වැටිලා නිසා. ගමනෙන් 3 කාලක් දැන් ඇවිල්ලා තියෙන්නේ. මං ආපහු සිගරට් එකක් පත්තු කරගත්තේ මේ අධික සීතලෙන් මිදෙන්න කියලා හිතාගෙන. එහෙම ඉන්න වෙලාවේ ත්‍රීවිල් එකක් ඇවිල්ලා මං නවත්තලා තිබ්බ තැනට අනිත් පැත්තෙන්, ඒ කියන්නේ බෑවුම පැත්තට ඇති පොඩි පාරකට හරවලා ආපහු හරවගෙන මගේ ළඟට ඇවිල්ලා නැවැත්තුවා. ඒකේ හිටියේ මැදි වයසේ වගේ පිරිමි කෙනෙක්. මල්ලි මොකද මේ වෙලාවේ? බයික් එක කැඩිලාද? නෑ අයියේ. මම මේ බදුල්ල යන ගමන් පොඩි අවශ්‍යතාවයක් වෙලා නැවැත්තුවා. මාර තැනකනේ මල්ලිත් නවත්තලා තියෙන්නේ. මේ වෙලාවල් වලට මේ පාරේ තනියම ගමන් තියාගන්න එපා මින් පස්සේ. එච්චර හොඳ හරියක් නෙමෙයි මේක. මල්ලි කැමති නම් මේ ළඟ තියෙනවා මගේ ගෙස්ට් එක. ඒකේ ඉඳලා උදේට යන්න. සල්ලි ඕන නෑ. නෑ අයියේ කමක් නෑ. තව පොඩ්ඩ දුරනේ. ඔය ටිකත් ඔහොම යනවා. තැන්ක් යූ අයියේ. හරි. ඒක ඔයාගේ කැමැත්තනේ. එහෙනම් පරිස්සමෙන් යන්න. හැබැයි හපුතලේ පහු වෙනකන් නතර කරන්න එපා. එහෙම කියලා ඒ පුද්ගලයා ආපහු ත්‍රීවිල් එක හරවගෙන අර අතුරු පාර දිගේ යන්න ගියා. ඒ මිනිසයා කියපු දේ මං වැඩිය ගණන් නොගත්තේ හොල්මන් අවතාර ගැන
මගේ විශ්වාසයක් නැති හින්දාමයි. මෙතුවක් කාලෙකට අනන්තවත් තට්ට තනියෙන් ඔය පට්ට පාළු තැන්වලින් ගමන් බිමන් ගිහිල්ලා තිබ්බත් කවදාවත් මං ඒ වගේ දෙයක් දැකලා තිබ්බේ නෑ. අර ඈත පෙනෙන ගෑනු එක්කෙනා දිහා බලලා මම සිගරට් එක බොන ගමන් කල්පනා කරේ රෑ බස් එකට කොළඹ යන්න ආපු කෙනෙක් වෙන්න ඇති කියලා. ඒ වගේ අය බස් එකක් එනකම් පාරේ ඉන්න හැටි මග දිගටම මං දැක්කා. හැබැයි එතන තව ප්‍රශ්නයක් තිබ්බා. ඒ කියන්නේ ඒ ගෑනු කෙනා ඉන්නේ වංගුවක් ළඟ. ඒ වගේම ටිකක් පාරේ මැදට වෙන්න. හදිසියේ හරි බස් එකක් ආවොත් එයා ඒකට යට වෙන්න තියෙන සම්භාවිතාව වැඩි. මීතුමයි වංගුවයි නිසා ඩ්‍රයිවර්ට ඇය ළඟට එනකම්ම පේන්නේ නැහැ. අනෙක් අතට කොළඹ බදුල්ල බස්වල යන යෑම ඒවායේ ගිහිල්ලා තියෙන අය හොඳටම දන්නවා ඇති. කඳු පල්ලම් වංගු ගැන ඒ ඩ්‍රයිවර්ලට ගාණක්වත් නැහැ. දීර්ඝ ගමන ඉක්මනින්ම ඉවර කරන්න තමයි ඒගොල්ලන්ගේ එකම අරමුණ. මම සිගරට් එක බීලා ඉවර කරනකොටත් කල්පනා කරේ යන ගමන් එතන නවත්තලා ඒ ගෑනු කෙනාට ඒ ගැන දැනුවත් කරලා යන්න ඕනි කියලයි. ආපහු විටක් හදාගන්න ලෑස්ති වෙච්ච මන් දැක්කේ ඈතින් පල්ලම් බැහැගෙන එන කොළඹ බදුල්ල බස් එකක්. මං පරක්කු වැඩිද කියලා හිතන්නවත් මට වෙලාවක් ලැබුණේ නෑ. අර ගෑනු කෙනා වේගෙන් ආපු බස් එකේ වැදිලා පාරෙන් ඉවතට, ඒ කියන්නේ බෑවුම පැත්තට වීසි වෙලා ගියා. මගේ කකුල් දෙක පණ නැති වුණා. මගේ ඇස් පණ අපිටම මං හිතපු දේම සිද්ධ වුණා. ඊළඟ තප්පරේදී බස් එක මාව පහු කරගෙන හෝන් එකක් ගහගෙන නොපෙනී ගියා. ඩ්‍රයිවර්ට ඒ සිද්ධිය නොදැනුණා වෙන්න බෑ. එහෙම නැත්තම් ඔහු හිතාමතාම අපරාධයක් කරලා පලා යනවා වෙන්න පුළුවන්. ආපහු මගේ ඉදිරියේ තිබුණේ තද අන්ධකාරයක්. කොහොම හරි හිත හදාගෙන විටත් කටේ දාගෙන යන්න ලෑස්ති වෙලා බයිසිකලෙට නැග්ගා. අමතරව ලයිට් දෙකක් හයි කරලා ඇති නිසා හොඳ ආලෝකයක් ලබා දෙන්න ඒකට පුළුවන්. බයික් එක ස්ටාර්ට් කරාට පස්සේ ලයිට් එළියෙන් මම දැක්ක දේ මට දෙයියෝ සිහි කරා. මේ පට්ට සීතලේ වුණත් මට දාඩිය ගලන්න ගත්තා. කටේ කෙල හිඳිලා ගියා. අත් කකුල් පණ නැති වෙලා ගියා. මගේ ඉදිරියේ hina වෙවි ඉන්නේ ටික වෙලාවකට ඉස්සල්ලා බස් එකේ වැදිලා ප්‍රපාතයට විසික් වෙලා ගිය ගෑනු කෙනා. ඒ ගෑණිගේ ඇතුම් ලෙයින් පෙඟිලා ඇහැ ගැලවිලා එල්ලෙනවා. ඔළුවේ පැත්තක් කුඩු වෙලා මොලේ එළියට පැනලා. මේ හැමදේම සිද්ධ වුණේ විනාඩියක් වගේ කෙටි කාලයක් ඇතුළතයි. මේක දැකපු ගමන් මට ගාථා අමතක වුණා. හුයන්නෙන් පටන් අරගත්ත වචනයක් නම් නිකම්ම කියුණා මතකයි. මං ඇස් දෙක තදින් පියාගත්තා. ටික වෙලාවකින් මං ඇස් ඇරියේ මගේ ඉදිරියෙන් එන වාහන සද්දයක් නිසා, හිතට ආපු ශක්තිය නිසායි. ඒ තවත් කොළඹ බස් එකක්. දැන් මං ඉදිරියේ අර කාන්තාව පේන්න නෑ. අදහා ගන්න බෑ. මගේ හිතලුවක්ද? එහෙම නැත්තම් මේ ඇත්තටම වෙච්ච දෙයක්ද? මට හිතා ගන්න බෑ. ආපහු හැරිලා යන්නත් බෑ. මේ ගමන මං යන්න ඕනේ. මට මතක් වුණේ මීට ටික වෙලාවකට කලින් මාත් එක්ක කතා කර කර ඉඳලා එයාගේ ගෙස්ට් එකේ රෑ එළි වෙනකන් ඉඳලා යන්න කියලා කියපු පුද්ගලයාව. මං ඔහුත් එක්ක ගියා නම් මේ වගේ දෙයක් කවදාවත් සිද්ධ වෙන්නේ නෑ. මම මටම හිතෙන් බැනගත්තා. දැන් පරක්කු වැඩි. කොහොම හරි මං ආපහු ගමන ආරම්භ කළා. මං පහු කරලා යන හැම වංගුවක් පාසම අර ගෑනු කෙනා හිටපු හැටි මැවි මැවි පේන්න වුණා.
මගේ අවධානය වෙනස් වෙන එක බයික් එක පදින්න බාධාවක්. කීප සැරයක්ම වැරදි පැත්තෙන් වංගු ගත්තා කියලා මට මතකයි. හිත ශක්තිමත් කරගත්ත මම ඉදිරියටම ගියා. එහෙම යනකොට ඉදිරියෙන් මිනිහෙක් පාරේ අයිනට වෙලා බලාගෙන ඉන්නවා ඈත තියාම දැක්ක මම ආපහු ගැසිලා ගියා. ඒකත් මගේ හිතලුවක්ද කියලා හිතුණට ඒක එහෙම නෙවෙයි. මම ඔහු ළඟටම ඇවිල්ලා තිබුණා. එක පාරම ඒ මිනිස්සයා අත දාලා මට නවත්තන්න කියලා කිව්වා. නවත්තනවද නැද්ද කියලා දෙගිඩියාවෙන් හිටියත් කවුරුණත් යන්න බැරුව අසරණ වෙලා ඉන්න පුද්ගලයෙක්ින්ද මම බයිසිකලේ නතර කරා. වයස අවුරුදු 60ක් ඉක්ම වූ පෙනුමක් තිබ්බත් ඒ මිනිස්සයා සාමාන්‍ය පුද්ගලයෙක් කියලා මට දකින්නකොටම හිතුණා. සරමකුයි අත්කොට කමිසෙකුයි ඇඳගෙන හිටියත් මේ වගේ සීතල පරිසරයක ජර්සියක් හරි කන් වැහෙන තොප්පියක්වත් ඇඳගෙන නොසිටීම එකාතකින් පුදුමයකට කරුණක්. මං හිතුවේ මේ මිනිස්සයාට සීතල හුරු ඇති කියලා. මගේ ළඟටම ආපු ඒ මිනිස්සයා සර් පුළුවන් නම් මාව බණ්ඩාර වෙලින් දාගෙන යනවද? එහෙම ඇහුවා. මං කිව්වේ ඒක ගැටලුවක් නෑ කියලා. පිටිපස්සෙන් වාඩි වෙන්න කියලා මම අරගෙන ආපු අමතර හෙල්මට් එක ඒ මිනිස්සයාට දුන්නා දාගන්න කියලා. එයා ඒක දාගෙන පිටිපස්සෙන් වාඩි වුණා. එතකොට බයිසිකලේ පිටිපස්සේ සොකට් අසාමාන්‍ය විදිහට පහත් වුණා වගේ කියලා මට දැනුණා. ඒත් මං ඒක ඒ තරම් ගණන් ගත්තේ නෑ. ආපහු ගමන ආරම්භ කරා. හපුතලේ කඳු පල්ලම් සහිත මාර්ගයක් වුණත් මෙච්චර වෙලා මං ආවේ 3 වෙනි හා 4 වෙනි ගියර්වල. ඒ වුණාට මෙතන ඉඳලා මට සිද්ධ වුණේ පළවෙනි හා දෙවෙනි ගියර්වල යන්න විතරයි. ඒ කියන්නේ අර මිනිස්සයාගේ බර කිලෝ 100කටත් වඩා වැඩි කියලා මට හිතුණා. ඒක තරමක් මට අසාමාන්‍යයි. 100 වාරයකට වඩා මේ මාර්ගයේ ඕන තරම් ගිහිල්ලා තියෙන මම ඕන තරම් බරපටවාගෙන ගිහින් තියෙනවා. ඒ කිසිම වෙලාවක මට පළවෙනි ගියරේ යන්න අවස්ථාවක් ලැබිලා නැහැ. මං හිතුවේ බයික් එකේ මොකක් හරි දෝෂයක් කියලා. ඒ මිනිස්සයා කටහඬ අවදි කළා. මහත්තයා මේ වෙලාවේ කොහෙද තනියම යන්නේ? ඔහු අහපු දෙයට මං ඔහුට කෙටියෙන් විස්තරය කිව්වා. ඒත් අර ගෑනු කෙනාගේ සිද්ධිය මං ඒ මිනිස්සයාට කිව්වේ නෑ. මොකද මට පිස්සු කියලා ඒ මිනිස්සයා හිතයි කියලා මට බය හිතුණා. රෑට මහත්තයෝ මේ පාරේ මිනිස්සු ගොඩාක් බය වෙලා තියෙනවා. ඒ හන්දා රෑට මේ වගේ ගමන් යන්න තියාගන්න එපා. ඇරත් මෙහෙම තට්ට තනියම. ඔහු නැවතත් ඒ විදිහට කිව්වා. ඒක ඇත්තක්. මාත් ඒ වගේ යමක් මීට විනාඩි 15කට විතර කලින් දැකලා තිබ්බා. මං ඒකට කෙටි පිළිතුරක් දුන්නා. අංකල් කොහාටද යන්නේ? මං ඇහුවේ එහෙම. මං මහත්තයෝ බණ්ඩාරවලට ගිහිල්ලා එතනින් නෙළුවට යන්න ඕනේ. ඔහු කියපු දේ නිසා මට සතුටක් දැනුණා. ඒ කියන්නේ මං තනියම යන්න ඕන නෑ. මට පාළු නෑ. මං මේ මිනිස්සයාට කිව්වේ මං බදුල්ලට යන බවත්. ඒ මිනිස්සයාව බණ්ඩාරවලින් බස්සගෙන යන්න පුළුවන් බවත්. තව කිලෝමීටරයක් විතර ගිය තැන ඉස්සරහින් පාරේ වම් පැත්තෙන් කෝවිලක් හම්බ වෙනවා. යන්නේන හැම වෙලාවෙම ඒ කෝවිලට පඳුරක් දාලා යන එක මගේ පුරුද්දක්. අද කියලා වෙනසක් නැහැ. වෙනදටත් වඩා අද මට ඒකේ උවමනාව තදින්ම දැනුණා. කෝවිල ඈත පෙනිද්දි මන් දැක්කේ ඒ ළඟම පොලිස් ජිප් එකක්
නවත්තලා තියෙනවා කියලා. ඊළඟට සිද්ධ වෙච්ච දේ නැවත වරක් මාව දාඩියෙන් පෙඟී යන්නට හේතු වුණා. කෝවිල ළඟටම ලං වෙනකොට බයික් එකේ පිටිපස්සේ තිබ්බ බර එකපාරම නැති වෙලා ගියා වගේ මට දැනුණා. එතකොටම පොලිස් නිලධාරීන් අත දික් කරලා මට නවත්තන්න කිව්වා. ඒක සිද්ධ වුණේ තප්පරයකටත් වඩා අඩු කාලෙකින්. නවත්තපු මං ටක් ගාලා හැරිලා බැලුවේ මාත් එක්ක පිටිපස්සේ ආපු පුද්ගලයා දිහා. ඒත් ඒ මිනිස්සයා පිටිපස්සේ හිටියේ නෑ. ඒ මිනිස්සයාට දීපු හෙල්මට් එක මම ගමන පටන් ගන්නකොට තිබ්බ විදිහටම එල්ලලා තිබ්බා. මගේ ඔළුව විකාර වෙලා. එක සිද්ධියක් නෙවෙයි, සිද්ධි දෙකක් එක ළඟ වෙන්න පුළුවන්ද? මේ හැම දෙයක්ම මගේ හිතේ ඇතිවිච්ච ඒවාද? මහත්තයා, මේ රෑ වෙලා කොහෙද යන්නේ? ගමු බලන්න ලියකියවිලි ටික. පොලිස් නිලධාරියෙක් එහෙම කිව්වා. කෙටියෙන් ඒ නිලධාරියාට විස්තරේ කියපු මම විටින් විට පිටිපස්ස හැරි හැරි බැලුවේ තාමත් අර මිනිස්සයා ගැන හිතා ගන්න බැරි හින්දා. පොලිස් නිලධාරීන්ට මේ සිද්ධ වෙච්ච සිදුවීම් දෙක කියන්න මට ඕන උනේ නෑ. ඒත් මගේ ව්‍යාකූල බවක් ඒ අයට දැනෙන්නේ නැති. මහත්තයා බය වෙලා නේද ඉන්නේ? ඕවා සාමාන්‍යයි මහත්තයෝ මේ පාරේ. වැඩිය හිතන්නේ නැතුව පරිස්සමෙන් ගෙදර යන්න එහෙනම්. ආය මේ වගේ ගමන් තියාගන්න එපා. එක නිලධාරියෙක් මට එහෙම කිව්වා. ඔහුට සුබ රාත්‍රියක් කියලා කියපු මං ආපහු ගමන ආරම්භ කරා. හපුතලේ බණ්ඩාරවෙල පහු කරපු මම පාන්දර 2:00 වගේ වෙනකොට ගෙදරට ආවා. මගේ අම්මා ඒ වෙනකොටත් නිදි වර්ජිතව මං එනකම් බලාගෙන හිටියා. මගේ ඇඟම දාඩියෙන් තෙත් වෙලා, ඇඳුම් ඇඟට ඇලිලා, තාමත් දාඩිය ගලනවා. මේ කිසිම දෙයක් අම්මට නොකිය ඉන්න මං වග බලාගත්තා. මොකද මං දන්නවා අම්මා ඒක අහලා කම්පණය වෙනවා කියලා. ඒ විතරක්ම නෙවෙයි, අම්මලා එපා කියද්දී මගේ බක පඬිතකමට ආපු ගමනක් නිසා මේ ගැන නොකිය ඉන්න එක ඇඟට ගුණයි කියලා හිතුණු නිසායි. අම්මා හදලා දීපු තේ එක බීලා මං නිදාගන්න යනකොට මොකක් හරි හේතුවකට අම්මා ආයෙත් මට කතා කරලා පහනෙන් තෙල් ටිකක් අරගෙන ඔළුවේ ගෑවා. අම්මට මොනවා හරි වැටහිලා වගේ. දැඩි ගමන් තෙහෙට්ටුවක් හා සිද්ධ වෙච්ච සිදුවීම් දෙකෙන් කම්පණයට පත් වෙලා හිටපු මට නිින්දක් නම් ආවේ නෑ. කොහොම හරි මට නිින්ද යන්න ඇත්තේ එළි වෙන ජාමේ. ඒ වෙනකනොත් හීනෙන් වගේ පෙනුනේ අර සිද්ධ වෙච්ච සිදුවීම් දෙකමයි. ඊළඟ දවස් දෙක ගෙවිලා ගියේ පුදුම ඉක්මනට. යාළුවොත් එක්ක මල ගෙදරට වෙලා ඒ වැඩ කටයුතු වලට කාර්යබහුල වෙච්ච හින්දා අර සිදුවීම් දෙක අමතක වෙලා තිබ්බේ. මතක් වුණත් මං ඒව කාටවත් කියන්න ගියේ නෑ. අවමගුල් කටයුතු ඉවර කරලා මං පහුවදා උදෙන්ම ආපහු කොළඹ එන්න පිටත් වුණා. මං බය වෙච්ච තැන් දෙකේම නවත්තලා ඒ සිදුවීම් දෙක සිහි කරා. ඊට පස්සේ ඉදිරියට යනකොට මම ඊට ටිකක් දුරින් පහලින් තිබ්බ පොල් රොටි කඩේක නැවැත්තුවේ රොටියක් කාලා ප්ලේන්ටියක් බොන්නයි. ඒ වෙලාවේ මා ඇර වෙන පාරිභෝගිකයෙක් කඩේ හිටියේ නැති හින්දා මුදලාලිත් එක්ක කතාවට වැටුණා. ඒ මුදලාලිට මං සිද්ධ වෙච්ච සිදුවීම් දෙක කියන්න හිතුවේ ඒවා මගේ හිතලුද නැත්නම් ඇත්තක්ද කියලා සැකහැර දැනගන්නටයි. මුදලාලි ඒ විස්තරය අහලා කිව්වේ මෙන්න මේ වගේ කතාවක්. නෑ මහත්තයා, ඕක මහත්තයාගේ හිතේ ඇති වුණු දෙයක් නෙවෙයි. මේ පාරේ ඔහොම සිද්ධියක් තියෙනවා. ඇත්තටම මහත්තයෝ මේ පාරේ හොල්මන් ඉන්නවා. එකෙත් දෙන්නේ නෙමෙයි, 100,000 ගාණක් ඇති. ඒ තරම් මේ පාරේ මිනිස්සු මැරුණා. මහත්තයා දැකපු ගෑණි මැරුණේ ඒ දැක්ක විදිහටම තමයි.
කොළඹ යන්න බස් එක අල්ලගන්න ඉද්දි බස් කාර්යය හප්පගෙන ගිහිල්ලා. මිනිහා හම්බුනේ පහළ හිලේ පඳුරක රැඳිලා තිබිලා. අදටත් කවුද හප්පන් ගියේ? මොකටද හැප්පුවේ? හිතලා හැප්පුවද? ඔය කිසි දෙයක් කවුරුවත් දන්නේ නෑ මහත්තයෝ. ඒ ගෑණිගේ ආත්මෙට සැනසීමක් නැතුව ඇති. තමන්ව මරපු එකට සාධාරණයක් උනේ නැති හින්දා. ඔය ගෑණි දැකලා බය වෙලා වාහන කීයක් නම් පහලට පෙරළුණාද? අදටවත් හොයාගෙන නැති ඒවා කීයක් ඕක පල්ලේ ඇතිද? ඒ හැම ආත්මයක්ම ඔය පාරේ ඉන්නව මහත්තයෝ. දැන් හොඳයි. ඉස්සර උයිට හපන්. අර මහත්තයා දැකපු මිනිස්සයා නම් මං හිතන්නේ මැරිච්ච මුදලාලි වෙන්න ඕනේ. ඒ මිනිස්සයා එළවලු අරන් කොළඹ ගිහින් එව්වා විකුණලා සල්ලි අරගෙන එනකොට ඔය හරියේදී වාහනේ කොල්ල කාලා ඒ මිනිස්සයාත් එක්කම පල්ලෙහාට තල්ලු කරලා දාලා තිබ්බා. ඒක හොයාගත්තේ දවස් 5කට විතර පස්සේ. ලොරියවත් මිනියවත් ගන්න පුළුවන් තත්ත්වයක තිබිලා නෑ මහත්තයෝ. මං ඒ මිනිස්සයා කියලා හිතුවේ ඒ මිනිහත් බණ්ඩාරවෙල නෙළුවේ. ඒකයි. සල්ලිත් තරම් ආසාවෙන් ගෙදර යන්න එන්න ඇත්තේ. ඒක තමා නෙළුවට යන්නේ. බණ්ඩාරවෙලින් බහිනවා කියන්න ඇත්තේ. පව් ඉතින්. මුදලාලි කතාව ඉවර කරද්දී මගේ කකුල් දෙක පණ නැති වෙලා ගියා. කටේ කියලා ආයෙමත් හිඳිලා ගියා. එහෙමනම් මං දැකලා තියෙන්නේ හොල්මන් දෙකක්. තවත් ප්‍රශ්නයක් තියෙනවා. මං අහලා තියෙන හැම කතාවකම හම්බ වෙන්නේ එක හොල්මනක්. ඒත් මට ඒක වෙනස් වුණා. සිදුවීම් දෙකක හොල්මන් දෙකක් මං දැකලා තිබ්බා. ඒක වෙන්න පුළුවන්ද? අදටත් මේක මට පුදුම ගැටලුවක්. මං ගෙදර යනකොට ඔය තැන්වල වේගය අඩු කරලා අදටත් යන්නේ. ඒ යන හැම වෙලාවෙම ඒ සිදුවීම් දාමය මුල ඉඳලා මට මැවි පේනවා. ඔය සිද්ධියෙන් පස්සේ කවදාවත් මම රෑ ගමන් ගියේ නෑ. මොන හදිසියක් වුණත් ඔය තැන්වලින් මම යන්නේ හොඳට එළිය වැටුණට පස්සේ.